ක්‍රීඩකයන් ලයිස්තුගත කිරීම අනුව කැරිබියන් ප්‍රීමියර් ලීග් 2021 2020 තරඟාවලිය සඳහා සහභාගී වන කණ්ඩායම් 6 සඳහා අවසන් සංචිතය සිකුරාදා එනම් මැයි 28 වෙනිදා නිවේදනයට පත් කර තිබෙනවා. ගයානා ඇමසන් වොරියර්ස් හැර සෙසු කණ්ඩායම් 17 දෙනෙකුගෙන් යුත් සංචිතයක් ගැන පුරසාරන් දොඩමින් තරඟාවලිය සඳහා ක්‍රීඩකයන් 101ක් තෝරාගෙන තිබුණත් ගයානාහි සිටින්නේ ක්‍රීඩකයන් 16 දෙනෙකු පමණි. ඉන්දියාවේ ස්මිත් පටේල් සහ පාකිස්තානයේ මොහොමඩ් අමීර් මෙම තරඟාවලියට සූදානම් වන අතර තවත් විශාල විදේශීය ක්‍රීඩකයන් කිහිප දෙනෙකුද අත්සන් තබා ඇති අතර එම ලැයිස්තුවට ෆෆ් ඩු ප්ලෙසිස්, ශකීබ් අල් හසන්, ක්‍රිස් මෝරිස් ඇතුළත් වෙනවා. විශේෂයෙන් පාකිස්තානයට ශක්තිමත් බලකායක් තිබෙන බැවින් අමීර්ට අමතරව සොයිබ් මලික්, මොහොමඩ් හෆීස් සහ වහබ් රියාස් යන ප්‍රවීණ ක්‍රීඩකයන් තිදෙනා සමගද හයිඩර් අලි, අසාම් ખાન සහ උස්මාන් කදීර් යන තරුණ ක්‍රීඩකයන් තිදෙනාද අත්සන් තබා තිබෙනවා. මේ අතර ශ්‍රී ලංකාව වෙනුවෙන් කැරිබියන් ප්‍රීමියර් ලීග් තරඟාවලිය සඳහා තුන්නිරියව් ක්‍රීඩකයන් වන තිසර පෙරේරා, ඉසුරු උදාන, වනිදු හසරංග තෝරාගෙන තිබෙන බව මාධ්‍ය වාර්තා කරනවා. පැවති ක්‍රීඩක වෙන්දේසිරි තිසර පෙරේරා බාබඩෝස් ට්‍රයිඩන් කණ්ඩායම විසින් තෝරාගනු ලැබ තිබෙන අතර ටිරන්බාගෝ නයිට් රයිඩර්ස් කණ්ඩායම විසින් ඉසුරු උදානව තෝරාගනු ලැබ තිබෙනවා. ශාන්ත කිට්ස් සහ නෙවිස් කණ්ඩායම විසින් වනිදු හසරංග මිලදීගෙන තිබෙනවා. මෙවර කැරිබියන් ප්‍රීමියර් ලීග් තරඟාවලිය අගෝස්තු 28 වෙනිදා සිට සැප්තැම්බර් 19 වෙනිදා දක්වා ශාන්ත කිට්ස් සහ නෙවිස් හිදී පැවැත්වීමට නියමිතයි. පසුගිය වසරේ පැවති කැරිබියන් ප්‍රීමියර් ලීග් තරඟාවලියේ ශූරතාවය දිනාගත් කිරන් පොලාඩ්ගේ නායකත්වයෙන් යුත් ටිරන්බාගෝ නයිට් රයිඩර්ස් පිළ සිව්වරක් ශූරතාවය දිනා ගනිමින් මෙම තරඟාවලියේ සාර්ථක කණ්ඩායම් බවට පත් වී තිබෙනවා. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.